සුබ දවසක් වේවා ඔය හැමෝටම. මම දැන් කියලා දෙන්න යන්නේ Google Chrome එකේ තියෙන හිස්ටරි එකේ තියෙන නම් ටික සේව් වෙලා තියෙන නම් ටික මකන්න. ඒක හැමෝටම ප්‍රයෝජනවත් වෙනවා. මේ වීඩියෝ එක දිගටම බලන්න. මුලින්ම යන්න Google Chrome app එකට. ඊට පස්සේ දකුණු පැත්ත උඩම තියෙන ඩොට් තුන. ඩොට් තුන ඔබලා හිස්ටරි කියලා එකක් තියෙනවා. හිස්ටරි එකට ගිහිල්ලා මෙතන තියෙන දැන් නම් මෙහෙම මැකුවට එපා වෙන නිසා අපි ඔක්කොම එකපාරම මකන විදිය බලමු. ඊට පස්සේ delete browsing data එකට යන්න. ඊට පස්සේ all time කියන එක ඔබයි. all time හැමෝගෙම all time කියන ඔප්ෂන් එක නැතුව ඇති. කොහොම වුණත් all time කියන එක ඔබන්න. all time එක ඔබලා මෙතන තියෙනවා delete data කියලා. delete data කියන දකුණු පැත්තේ පහළම තියෙන ඒක ඔබන්න. තප්පර කිහිපයක් ඇතුළත මෙතන තිබ්බ නම් ටික ඔක්කොම මැකිලා යනවා. ස්තුතියි.